සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම කේශර YouTube channel එකෙන් අරන් එන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මං ගෙනාවේ දවසට රුපියල් 5000ක් විතර හොයාගන්න පුළුවන් සුපිරිම වැඩක් ගැන. ඉතින් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් වුණත්, ඔයා ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, ඒ වගේම ඔයා කිසිම වැඩක් නැතුව ගෙදර ඉන්න කෙනෙක් වුණත් ඔයාට දවසකට රුපියල් 5000ක් ඒ වගේම ඊට වැඩි ගණන ඕන ගණනක් ඔයාට අර්න් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක සුපිරිම ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ ක්‍රිප්ටෝ කරන්සි කියන ප්ලැට්ෆෝම් එක ගැන සුපිරිම වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක කොතනකවත් ස්කිප් කරන්න එපා. වීඩියෝ එක දිගටම බලන්න. ඔයාට අනිවාර්යයෙන්ම හොඳ නොලෙජ් එකක් අරගෙන හොඳ ලෙවල් එකකට යන්න පුළුවන්. ඔයා දැන් ඉන්න තැන, ඒ කියන්නේ මං මේ වීඩියෝ එක පටන් ගන්න වෙලාවේ ඔයා ඉන්න තැනට වඩා අනිවාර්යයෙන්ම ඔයා ගොඩක් උඩ තැනකට යන්න ඔයාට හොඳ ටාගට් එකක් තියාගන්න පුළුවන් මේ වීඩියෝ එක හරියටම ඉවර වෙනකම් බැලුවොත්. හරි. ඉතින් මං ගෙනල්ලා තියෙන්නේ Binance. ඔයා දන්නවා Binance කියන්නේ මොකද්ද? Binance කියන්නේ ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරන්න අපි යූස් කරන ප්ලැට්ෆෝම් එකක්. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩ් කරන්න ප්ලැට්ෆෝම් ගොඩක් තියෙනවා. ඒ වුණාට Binance තමයි හැමෝම රෙකමන්ඩ් කරන, විශේෂයෙන් මාත් රෙකමන්ඩ් කරන හොඳම ප්ලැට්ෆෝම් එක. Binance එකේ යූසර් ෆැමිලි එක වැඩි, ඒ වගේම සිකියුරිටි එක වැඩි. ඉතින් අපිට ගොඩක් ඇනලයිස් කරලා ගොඩක් ක්‍රම භාවිතා කරලා අපිට හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් Binance කියන ප්ලැට්ෆෝම් එක හරහා. ඉතින් ඔයාලා දැකලා ඇති YouTube එකේ Binance ගැන ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට මුල අගක් මුලක් හොයාගන්න බෑ. කොහෙන් පටන් ගන්නද මොනවා කරන්නද කියලා තේරෙන්නේ නෑ. ඉතින් හැම තැනින්ම කෑලි කෑලි දාලා එක එක වීඩියෝ තියෙනවා. ඒ වගේම Facebook එකට ගියාම TikTok එකට ගියාම මේ දවස්වල Binance ගැන ට්‍රේඩ් කරන ඒවා ගැන සිග්නල් ගෲප් කියලා සෑහෙන්න දේවල් ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කොහෙන්ද අපි පටන් ගන්නෙ? ඉතින් මොකද්ද ඔයා ගන්න ඕනේ පළවෙනි ස්ටෙප් එක කියලා තමයි මං අද වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් අවුරුදු 5කට වඩා පළපුරුද්දක් තියෙන රජයේ ලියාපදිංචි ආයතනයකින් ක්‍රිප්ටෝ කරන්සි ඒ වගේම බයිනෑන්ස් ගැන ඔයගොල්ලන්ට කෝස් එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් දැනට 1,80,000කට වැඩි පිරිසක් මෙන්න මේ කෝස් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් මං අද අරන් ආවේ ඔයාලට මේ කෝස් එක ගැන විස්තරයක්. ඉතින් මේක ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න, මේකෙන් ඔයාලට හොඳ අයිඩියාවක් ගන්න පුළුවන්. ඉතින් මේ කෝස් එකේ හරියටම කියලා දෙනවා ට්‍රේඩ් එකකට එන්ට්‍රි වෙන්නේ කොහොමද, ට්‍රේඩ් එකකට ඇනලයිස් ලබා ගන්නේ කොහොමද. ඉතින් ඩයිවර්ජන්ස් පාවිච්චි කරලා ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා ට්‍රේඩ් එක ලොස් වෙන්නේ නැතුව කොහොමද හරියටම ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්නේ ඉතින් ඔයා ප්‍රොෆිට් එක ටාගට් කරන්නේ කොහොමද, ඒ වගේම ඔයාගේ ලොස් එක කොහොමද රිකවර් කරගන්නේ, ඒ වගේම ට්‍රේඩින් ප්ලෑන්ස්, ඒ වගේම මොටිවේෂන්, මේ වගේ හැම දෙයක්ම ඔයාලට මේ කෝස් එක ඇතුලෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ කෝස් එක නම ක්‍රිප්ටොනෙක්ස්. මේක ඇතුලේ තනිකරම උගන්වන්නේ ක්‍රිප්ටෝ කරන්සි ගැන, බයිනෑන්ස් ට්‍රේඩින් කරන හැටි, චාට් ඇනලයිස්, ඒ වගේම කැන්ඩල්ස්ටික් පැටර්න්, ඒ වගේම ඩයිවර්ජන්ස් ගැන. ඉතින් මේ වගේ ගොඩක් දේවල් ඔයාලට මේ කෝස් එකේ ස්ටෙප් බයි ස්ටෙප් මුල ඉඳලා අගටම හරියටම උගන්වනවා. ඉතින් ඔයගොල්ලන්ට YouTube එකේ අතරමං වෙන්න ඕනේ නෑ. මේ කෝස් එක කරනවා නම් ඔයාලට හරියටම මෙන්න මේ බෙනිෆිට් ටිකත් ඔයාලට හම්බ වෙනවා. ලර්නින් මැනේජ්මන්ට් සිස්ටම් එකක් තියෙනවා. ඒ වගේම සෙෂන් 20ක් තියෙනවා. 20ම ඔයාලා බලන්න වීඩියෝස් රෙකෝඩින්ග්ස් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් LMS එකට රෙකෝඩින් ගිහිල්ලත් ඔයාලට මේ වීඩියෝස් ඔක්කොම බලන්න පුළුවන්. ඒ වගේම VIP signal group එකක් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම තමයි ලයිෆ් ටයිම් රිවිෂන් ඔයාලට හම්බ වෙනවා. ඉතින් සති සෑම දවස් දෙකකට සැරයක්ම ඔයගොල්ලන්ට Zoom sessions හරහා රිවිෂන් හම්බ වෙනවා. මේ කෝස් එක කරන හැමෝටම ෆ්‍රී තමයි මේ හැම දෙයක්ම හම්බ වෙන්නේ. හොඳම දේ තමයි ඔයාව පර්සනල් ගයිඩ් කරන්න ගයිඩ් කෙනෙක් හම්බ වෙනවා, ඇසිස්ටන්ට් කෙනෙක්. හරිද? ඉතින් ඔයා ලොස් වෙන්නේ නැතුව, හරිද? ඔයා ලොස් එකක් වෙනකොට දැන් ඔයා හිතනවනේ මේ අයියෝ මට මේක කරන්න බෑ කියලා. ඔයා වැටෙන්නේ නැතුව ඔයාට කොතනද වැරදුනේ කියලා ඔයාට පෙන්නලා දීලා ඉස්සරහට මොනවද කරන්න ඕනේ කියලා දේවල් ඔයා ෆලෝ අප් කරනවා. ඔයා කෝස් එක පටන් අරන් ඔයා ට්‍රේඩ් එකක් දාලා ප්‍රොෆිට් එක ගන්නකම්ම ඔයාව ෆලෝ අප් කරනවා අපේ කෝස් එකේ කන්සල්ටන්ට් කෙනෙක්. ඉතින් ප්‍රයිස් ඇන්ඩ් සර්විසස් ගැන කතා කරොත් එහෙම මෙච්චර වටිනා කියන කෝස් එකක ඔයාට ඔන්ලයින් සහ ෆිසිකල් ක්ලාස් දෙකටම යන්න පුළුවන්. ඉතින් ෆිසිකල් යනවා නම් කඩවත ලොකේෂන් එක තියෙන්නේ. ඉතින් මං ඔයගොල්ලන්ට විස්තර හරියටම කියන්න කොහෙද මේ තැන තියෙන්නේ මොකද්ද කියලා මං ඔයාලට ඉස්සරහට කියන්න. ඉතින් ඔයාලට ෆිසිකල් ක්ලාස් යනවා නම් කඩවත යන්න. ඉතින් ෆිසිකල් ක්ලාස් දවස් 10ක් තියෙනවා. ඉතින් ඔන්ලයින් ක්ලාස් යනවා නම් ඔයගොල්ලන්ට බ්‍රහස්පතින්දා, ඉරිදා, සිකුරාදා, සෙනසුරාදා කියන දවස්වල ඔන්ලයින් ක්ලාසස් ඔයගොල්ලන්ට Zoom sessions හරහා පවත්වනවා. ඉතින් කෝස් ෆී එක ගැන කතා කරොත් මේක තමයි ගොඩක් වැදගත්ම දේ. මේ කෝස් ෆී එක සාමාන්‍යයෙන් රුපියල් 28,000ක් වගේ වෙන්නේ. ඉතින් 28,000 ඔයගොල්ලන්ට එකපාර දෙන්න අවශ්‍ය නෑ. 28,000 එකපාර පේමන්ට් කරන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් කොටස් දෙකකට පේමන්ට් කරන්න. ඉතින් මුලින් 18,000ක් දාලා පස්සේ ඔයා කෝස් එක කරගෙන යනකොට ඔයාට තව 10,000ක පේමන්ට් එකක් දාලා පේමන්ට් එක ක්ලෝස් කරගන්න පුළුවන්. ඉතින් මේක ලයිෆ් ටයිම් චාන්ස් එකක්. හරිද? ඔයා මේ 28,000 දීලා කෝස් එක කරාට පස්සේ ඔයාව අතාරින්නේ නෑ. ඔයාව. මෙයාලා සම්බන්ධ කරගන්නවා මේ ආයතනයට. ඊට පස්සේ ඔයාලට ලයිෆ් ටයිම් රිවිෂන් එකක් මං ඉස්සෙල්ලා කතා කරානේ. ඒ වගේම සතියට දවස් දෙකක් ඔයගොල්ලන්ට රිවිෂන් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට ඉස්සරහට වර්ධනය කරගන්න ඕන නොලෙජ් එක හැම දෙයක්ම මේ රිවිෂන් එකෙන් ඔයාලට ලබා දෙනවා. ඒ වගේම මම ඔයාලව ගයිඩ් කරනවා, මම ඔයාලට ෆුල් සපෝට් එක දෙනවා. ඉතින් මම ඇත්තටම YouTube එකට දැන් වැඩි වීඩියෝස් දාන්න වෙන්නේ නැත්තේ මම ෆුල් ටයිම් මෙන්න මේ ට්‍රේඩින් කියන එක කරගෙන යනවා. ට්‍රේඩ් කරලා මං ප්‍රොෆිට් ගන්නවා. ඉතින් ඒ වගේ මගේ එදිනෙදා වැඩ කටයුතු කරගෙන මං හොඳට ගමනක් යනවා. ඉතින් ඒක නිසා මට ඇත්තටම YouTube එකට වීඩියෝස් දාන්න ටයිම් එකක් නෑ. ඉතින් ඔයාලටත් සාර්ථක වෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේ කෝස් එකට සම්බන්ධ වෙන්න. ඉතින් ඒ වගේම මං දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මං මේ කෝස් එක කරලා මං කොහොමද ට්‍රේඩින් කරලා ඇනලයිස් කරලා ගත්ත ප්‍රොෆිට් මං ඔයගොල්ලන්ට දැන් සාක්ෂිත් එක්ක පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ ප්‍රූෆ් වලින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මේ කෝස් එක කොච්චර දුරට සාර්ථකයිද කියන එක. හරි යාළුවනේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා මගේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඇනලයිස් එකකින් ආපු ප්‍රොෆිට් එකක්. හරිද? මේ තියෙන මං දාපු ට්‍රේඩ් එකක නෝමල් ප්‍රොෆිට් එකක්. ඉතින් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මගේ Binance profile එක තියෙනවා නමත් එක්ක ඩේට් ටයිම් මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් පේනවද මෙතන පර්සන්ටේජ් එක ගත්තොත් 171.51 තියෙනවා. ඉතින් මේ බලන්න කොච්චර ලොකු ප්‍රොෆිට් එකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඇනලයිස් එක සුපිරියටම වෙලා තියෙනවනේ. ඉතින් මං කිව්වා වගේම ඒ කෝස් එක කරොත් ඔයාලටත් මේ වගේ සුපිරියටම ඇනලයිස් කරලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ තව ප්‍රොෆිට් එකක්. ඉතින් බලන්න ඇත්තටම කිව්වොත් 150ක් මේ වගේ හොඳ ප්‍රොෆිට් එකක් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් පේනවා ඇති මං මෙතනදි මේ 186 එකේ ඩොලර් පහක් අර්න් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මං පොඩි මාජින් යූස් කරේ. ඩොලර් දෙකක තුනක වගේ පොඩි මාජින්. ඉතින් සමහර කට්ටිය කියනවා ඩොලර් 100ක් නැත්තම් ට්‍රේඩ් කරලා වැඩක් නැහැ කියලා. බොරු කතා. මං ඩොලර් දෙකක් තුනක් දාලා ඩොලර් පහක් හයක් අර්න් කරලා තියෙනවා දවසට. හරිද? ඉතින් මේ පේනවා ඇති ඔයගොල්ලන්ට මේ තියෙන්නේ මම ප්‍රොෆිට් කරපුවා. බලන්න මෙතන ඩොලර් හතරයි හතරයි. මෙතනම ඩොලර් අටයි. පේනවද? එක දවසට ඩොලර් අටක්. ඩොලර් අටක් කියන්නේ කීයක්ද? අපි බලමු. හරිද? හරි. ඉතින් අපි බලමු ඩොලර් අටක් කියන්නේ කීයක්ද කියලා. හරිද? ඩොලර් අටක් කියන්නේ රුපියල් 2681ක්. ඉතින් එක දවසට හරිද රුපියල් 2681ක්. ට්‍රේඩ් දෙකකින්. ඉතින් පේනවා ඇති ඔයගොල්ලන්ට කොහොමද කියලා මේ වැඩේ ඇත්තටම සුපිරි. ඉතින් ලොකු වෙලාවක් ගිහින් ඇනලයිස් කරන්න. මට මේ වගේ තව ට්‍රේඩ් දෙකක් තුනක් දැම්මම නම් කොහොමද ප්‍රොෆිට් එක? ඉතින් පේනවා ඇති මේ තියෙන තව ප්‍රොෆිට් එකක්. මේ තියෙන 27 වෙනිදා මං දාපු ට්‍රේඩ් තුනක ප්‍රොෆිට්. මෙතන කීයක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට පේනවද? මෙතන උඩම එකේ 13ක් තියෙනවා. දෙවෙනි එකේ 9ක් තියෙනවා. හරිද? අනිත් එකේ ඩොලර් හතරක් අර්න් කරලා තියෙනවා. මේ කොළ පාටින් තියෙන්නේ ප්‍රොෆිට් වෙච්ච ඩොලර්ස් ගාන. ඉතින් මෙතන ඩොලර්ස් එකතුව අපි බලමු. 13යි 10යි 23යි 23යි 4යි 27යි. මෙතන ඩොලර් 27ක් ප්‍රොෆිට් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක දවසට. ඉතින් අපි ඩොලර් 27ක් කියන්නේ කොච්චරද කියලා බලමු. රුපියල් 9051ක්. එක දවසට රුපියල් 9051ක් හොයලා තියෙනවා. ඉතින් ට්‍රේඩ් තුනයි දාලා තියෙන්නේ. ඉතින් මම මේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා වෙන්නේ ඔයගොල්ලන්ට පෙන්වන්න ලේසි වෙන්න. ඉතින් පේනවද එක දවසට ට්‍රේඩ් තුනක් දාලා රුපියල් 9051ක් හොයලා තියෙනවා. හරිද? මං කිව්වනේ කෝස් එකට ඔයාලට යන්නේ 28000 කියලා. එතකොට ඔයා එක දවසට සාමාන්‍යයෙන් මම වීඩියෝ එකේ දාලා තිබ්බේ රුපියල් 5000ක් හොයා ගන්න පුළුවන් කියලා. ඉතින් පේනවා ඇති මං දැන් මෙතනින් මේ දවසේ රුපියල් 9051ක් හොයලා තියෙනවා. තව 5000ට වැඩියෙන් රුපියල් 4000කුත් හොයලා තියෙනවා. හරිද? එතකොට ඔයගොල්ලන්ට කෝස් එකට යන ගාන හරිද? දවස් දෙකක් තුනක් ඇතුළත හොයාගන්න පුළුවන්. මේ කෝස් එක ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් තමයි ප්‍රයෝජනවත් වෙන්නේ. ජීවිත කාලෙම ඔයාලට මේ කෝස් එකෙන් වැඩක් ගන්න පුළුවන්. මේ කෝස් එක ඔයගොල්ලන්ට ජීවිත කාලෙම වටිනවා. ඒත් මේ කෝස් එකට යන මුදල ඔයාලට දවස් තුනෙන් හතරෙන් හොයාගන්න පුළුවන්. ඔයා හරියටම කෝස් එකේ කියලා දෙන දේවල් ටික ඉගෙනගෙන ඇනලයිස් කරලා ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ. හරි යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ දැන් තේරෙනවා ඇති අපිට එක දවසකට කොච්චර ගාණක් හොයන්න පුළුවන්ද කියලා. ඇත්තටම 28000ක් දීලා මේ කෝස් එක කරාට කිසිම පාඩුවක් වෙන්නේ නෑ. හරිද? ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ වටිනාකම. ඉතින් මේක ලොකු චාන්ස් එකක් ඇත්තටම. මේක මිස් කරගන්න එපා. අදම පටන් ගන්න. ඉතින් කෝස් එකට සම්බන්ධ වෙන්න කැමති යාළුවෝ හැමෝම මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ උඩම කමෙන්ට් එකේ තියෙනවා මගේ WhatsApp number එක. මේ නම්බර් එක තියෙනවා. එන්නේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා මාව කන්ටැක්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම අපේ WhatsApp group එකට ජොයින් වෙන්න. ඒ ගෲප් එකේ ඉස්සරහට දානවා මෙන්න මේ කෝස් එකේ තියෙන හැම විස්තරයක්ම. ඒ වගේම දවස ගානේ යනවා Zoom sessions. ඔයාලට ඒවට සම්බන්ධ වෙලා තව දැනුම ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න WhatsApp එක හරහා මම මේ කෝස් එකට ජොයින් වෙන්න කැමතියි කියලා. එතකොට මං ඔයාලට ඩීටේල්ස් ලබා දෙන්නම්. තව ඉස්සරහට මේ කෝස් එක ගැන ඔයාලට මං තවත් පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු සේරම. කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, මං අනිවාර්යයෙන්ම ඒවට රිප්ලයි එකක් දානවා. ඒ වගේම WhatsApp හරහා සම්බන්ධ වෙලා ඉක්මනටම මේ කෝස් එකට ජොයින් වෙලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න කියලා යාළුවෝ හැමෝටම මතක් කරනවා. හරි යාළුවනේ, අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අද සමු ගන්නවා. ඔයාලා හැමෝටම ජය වේවා. අනාගතේ සුපිරියටම වින් කරන්න අනිවාර්යයෙන්ම මේ කෝස් එකට ජොයින් වෙන්න මාව සම්බන්ධ කරගන්න WhatsApp නම්බරේ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. එහෙනම් හැමෝටම good luck.